මිනිස්සුන්ගේ හිත තුළ හැම වෙලේම මොකද්ද තියෙන්නේ? මිනිස්සු හරි කැතයි පින්නතුනි. මිනිස්සු හරි අමුතුයි. මිනිස්සු වුණාම වෙන්න ඕනේ හැම වෙලේම පුරුදු වෙන්න ඔය වැරදිම දකින්න එපා. දකින්නෙම මොනවාද? නිකන් දැන් ඔය ඉඳගෙන ඉන්න ගමන් කල්පනා කරන්න. කවද්ද අපේ ගෙදර අපි මම ගැන, නෝනා ගැන, ස්වාමියා ගැන, දරුවෝ ගැන හොඳක් කිව්වේ කවද්ද? එහෙම කියනවද ගෙවල් වල? මිනිස්සු ගෙවල් වල ඉන්නේ පිච්චි පිච්චි. මිනිස්සුන්ට ගෙවල් වල සැනසීම නෑ. මිනිස්සු ලෝකෙට පේන්න ඇඳලා පැළඳගෙන ඉන්නවා. අහනකොට බිරිඳයි ස්වාමියයි බත් කටක් කාලා නෑ එකට අවුරුදු ගානකින්. අහලා බලනකොට මිනිස්සු මේ ලෝකෙට හිනා වෙලා හිටියට මොකටද එහෙම ඉන්නේ? වෙනදොනේ මිනිස්සු වෙලා ඉපදුනහම විතරයි පුළුවන්. බුදුරු කියනවනේ පුබ්බ භාසි පුබ්බහාසි. දැක්කම හිනා වෙන්න.